උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුලින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා කාංචනා හුරුග්ගමුව මහත්මිය, අමිතා හුරුග්ගමුව මහත්මිය, ගීතා හුරුග්ගමුව මහත්මිය, දමයන්ති හුරුග්ගමුව මහත්මිය, ජයන්තා අතුරුගිරිය මහත්මිය සහ ඩී.එම්. දසනායක මහතා ඇතුළු පිරිස විසින් මෙම උතුම් වූ ධර්මදේශනය සඳහා සදැහැති දායකත්වය ලබා දී තිබෙනවා. උතුම් වූ ධර්ම දානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියින්ගෙන් දායකත්වයේ දරූ කාංචනා, අමිතා, ගීතා සහ දමයන්ති යන මහත්මීන්ගේ දෙමාපියන් වන මීට 3 මාසකට පෙර පරලෝ සැපත් එන්.ඒ. සෝමාවතී මෑණියන්ටත් කේ.බී. හුරුග්ගමුව පියාණන්ටත් පින් ලබාගත හැකි ස්ථානයක ඉපිද සිටී නම් එම දෙමාපියන් දෙපළට මේ ධර්ම දාණයෙන් ජනිත වන්නා වූ පුණ්‍ය කුසල් අනුමෝදන් වී ඉක්මන් භවයකදී සසර දුකින් මිදී උතුම් නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා. දායකත්වයේ දරන ජයන්තා සහ දසනායක මහතාගේ දෙමාපියන් ගුණානුස්මරණය කරන අතර පින් ලබාගත හැකි ස්ථානයක ඉපිද සිටී නම් මේ පින් අනුමෝදන් වේවා. ඉක්මන් භවයකදී උතුම් නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට මේ පුණ්‍ය කුසල් හේතු වාසනා වේවා. මෙම උතුම් ධර්මදේශනය ශ්‍රවණය කරන්නා වූ සියලුම පින්වතුන්ගේ ධර්මඥානය වැඩි දියුණු වේවා. මෙම ධර්මයේ දේශනා කරන්නා වූ ගෞරවනීය දේශකයාණන් වහන්සේ වන පූජ්‍ය මීමුරේ ධම්මවංශ ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. තව තවත් මෙවැනි වූ ශාසනික සේවාවන් සිදු කිරීමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ. සද්ධාහි දානං බහුදා පසත් තං දානං චකෝ ධම්මපදං ච සෙය්‍යෝ පුබ්බේව හි පුබ්බතරේච සන්තෝ නිබ්බාන මේ වජ්ජ ගමුං සපඤ්ඤෝති. ධර්මානුශාසනාවේ සදහැබර අනුග්‍රහක දායකත්වයේ දරූ පිරිස ප්‍රමුඛ කොට සිටින ධර්ම ශ්‍රවණාබිලාසී සදහැබර පින්නතුනේ. මාතෘකාව පුද පූජා දානමාන ආදී කිරීමෙන් මේ ආත්මයේදීම නිවන් අවබෝධ කර ගැනීමට පිටුවහලක් ලැබේද? නොලැබේ නම් නිවැරදි මාර්ගය පහදා දෙන්න. මේ ඉල්ලීමට අදාළව කරුණු පැහැදිලි කිරීම සඳහා තමයි මම මේ සංයුත නිකායේ දේවතා සංයුත් සූත්‍රයේ සඳහන් වෙන්නා වූ සාදු සූත්‍රය තෝරාගත්තේ. මෙහිදී පළමුව යමක් කියලා ඉන්න ඕන සමස්ත සමාජයට. සමහර විට හෝඩිය දෙකේ පන්ති ඉඳලා වෙන්නේ නැති බුදු සමයට අදාළ ගාථා පාඩම් වෙන්නේ නැත්තේ. විභාග ලියන කාලේ වට අදාළ දේවල් පාඩම් කරනවා. 1975න් ආරම්භ වෙන පොත් කියවීම තුළ යම් යම් දේවල් සටහන් කරගමින් සුන්දර නිසා රසවත් නිසා පාඩම් කරනවා. මේ පාඩම් කරන දේවල් 2013 ඉඳලා මාධ්‍ය වලට කියන්න එනවා. එතකොට අපිට මේක කටපාඩමින් කියන්න පුළුවන් ටිකක් විතරයි. පිටු 80ක් තියෙන සූත්‍රයක් පාඩම් කරන්න බෑ. ඒ නිසා මුල් කාලේ දේශනාවල ඒ පාඩම් දේවල් ආශ්‍රයෙන් දේශනා කරන ඉනකොට මේ පාඩම් වෙච්ච දේවලුත් ඉවර වෙනවා. ඒ විතරක් නෙවෙයි ඊට වඩා හොඳ දේවල් තියෙනවා සූත්‍රවල. නමුත් කටපාඩමෙන් එක්කම කියන්න බෑ. මේ නිසා කවුරුත් හිතන්න එපා කාට හරි කාගේ හරි බලපෑමක් මත මම මේ පොතක් අරන් කියවනවා එහෙම කියලා. නෑ ඒක මගේ කැමැත්ත. හැබැයි තව ඉස්සරහට තේරෙයි විරහසක්. ඔබ ඇසූ දේවල් වලට වඩා හොඳ දේවල් මේ පොත්වල අපි සටහන් කරගෙන තියෙනවා. ඒවා කටපාඩමින් කියන්න බැරි දිග නිසායි නොකියුනේ. දැන් ඉදිරියට කියවෙයි. ඒ නිසා පොතක් බලා ගන්න යාම තුළ විනාඩියක් දෙකක් පහුවෙන්නත් පුළුවන් යම් තැනක. නමුත් ඉතින් අපි මේ උගන්වන දහමට අනුව ඕක කේන්ති ගන්න කාරණයක්, කලබල වෙන්න කාරණයක් නෙවෙයිනේ.
දහම් පෙළ තිබුණ නිසා තමයි අපි කියන්නේ දහම් පෙළ පොස්තවල තියෙන පුස්තකවල තියෙන නිසා තමයි උදව් කරගන්නේ. ඕක ටැබ් පරිකරණකින් ගන්නත් පුළුවනි. නමුත් ඒක අර මොහොතකින් මැකෙනවා ආපහු ගන්න ගියාපහම මුලටම ගියොත් එහෙම අමාරුයි. ඒ නිසා මේක පාවිච්චි කරන්නේ. හොඳයි අපි මේ මාතෘකාවට අනුව යමු. පළමුව මම මෙහෙම කියන්න කැමතියි. මේ ගාථාවට එන්නේ නැතුව මංගල සූත්‍රයට යන්න. පූජාච පූජනීයානම්. පුද පූජා කියන වචනේ මෙහෙම හැදලි කරලා තියෙනවා. එතන පුද පූජා කියන්නේ මොහන්ජදාරෝ ශිෂ්ටාචාරයේ පටන් මිනිසුන් අදෘශ්‍යමාන බලවේග තියෙනවා කියලා ඒවා විශ්වාස කරලා වැඳුම් පිදුම් කරන්න පටන් ගත්තා. බහුම් වේ සරණං ගන්ති පබ්බතානි වනානිච්ච. ජාතක පොතවල සඳහන් වෙනවා නාලායනකොට විශාල වනස්පති වෘක්ෂයක් දැකලා ඒක වටේ සුද්ධ බුද්ධ කරලා වැලිය අතුරලා ප්‍රාර්ථනාවක් කරලා මේක දේවතාවෙක් ඉන්නවා නම් මට මගේ බලාපොරොත්තු සඵල වේවායි කියලා. ඒ පුද පූජා කියන එක නෙමෙයි අපි මෙතන කතා කරන්නේ. පූජාච පූජනීයානම් පිදිය යුත්තන් පිදීමද. එතකොට තරුවෙක් වශයෙන් කවුරු හරි ගත්තාම ඔහුට මඟ පෙන්වන මව්පියන් ගුරුවරුන් පූජ්‍ය පක්ෂ ආදී වශයෙන් ඔවුන්ට වඩා වයසින් ගුණයෙන් සීලෙන් වෘද්ධය විදීම සුදුසු දෙයක් මනුස්සකමක් කියලානේ පෙන්වන්නේ. හේවනට ගහක් යට හිටියා නම් අත්තක් කඩා දාන එක මිත්‍රද්‍රෝහී ක්‍රියාවක්. ගහට හානියක් නොකර යුතුයි කියලානේ කියන්නේ. ඒ විදිහට. තව එහාට එනකොට තව වචනයක් හම්බ වෙනවා. දානංච ධම්මචර්යාච්ච නාඥාතකාණංච සංඝෝ. දානේ වෙනම තියෙනවා, ධම්ම හැසිරීම වෙනම තියෙනවා. දානේ තුලත් ධම්ම හැසිරීම තියෙන්න පුළුවනි. දානේ වෙනම ධම්මචර්යාව කියලා වෙනම කොටසකුත් තියෙනවා. මේ අහන ප්‍රශ්නේ තිබෙන්නේ පුද පූජා ආදී කිරීමෙන් මේ ආත්මයේදී නිවන් අවබෝධ කර ගැනීමට පිටුවහලක් ලැබේද? පිටුවහලක් ලැබෙනවා අනිවාර්යෙන්. නමුත් ඒ පිටුවහල පාවිච්චි කරන්න දැනගන්න ඕන. සාමාන්‍යයෙන් වෙතට පැමිණීම ඇසුරු කිරීම කියන කාරණාවල Taman දන්නවට වඩා එහාට දෙයක් පේනකොට ඒ ඔස්සේ නුවණ දියුණු වෙනවා. වෙතට පැමිණෙන්නේ ඇසුරු කරන්න නැත්නම් දානි දෙන්න නැත්නම් සිල් සමාදන් වෙන්න වෙනවලුවනි. ඒක උපකාරී වෙනවනේ ඉස්සරහට. ඇසුරු කරේ නැත්නම් ඒක වෙන්නේ නැහනේ. නමුත් තෙරුවන් සරණ යන්නේ නැතුව බෞද්ධයෙක් වෙන්නේ නැතුව මේ ලෝකයේ ඔය දාන කටයුතු වෙනත් සංවිධාන තියෙන ස්වේච්ඡා සංවිධාන කරන්නේ. ඔවුන්ට එහෙම කරයි කියලා බෞද්ධ නෝනයි කියලා පිං නැද්ද? කැමැත්තෙන් කරන ඕනෑම කාරණයක විපාකයේ තියෙනවා. නමුත් ධම්මචර්යාච ධර්මයේ හැසිරීම කියන වචනේ වෙනම තියන්නේ ඇයි දානංච කියලා? ඊට වඩා ගැඹුරු කාරණයක් නිසා. ඔබ කියවලා තියෙනවද? ගාථා 423ක් තියෙනා වූ ධර්ම ග්‍රන්ථයක් තියෙනවා ධම්මපදේ කියලා. ඔබට හැමෝටම පාඩම් නැති සෑහෙන ගානක්. අපිට තරම් පාඩම් නැති වුණාට. ඒ පොතේ නම ධම්මපදේ වුණාට ධම්මපදේ කියන්නේ නිවන් මඟ කියන එක. අප්පමාදෝ අමත පදං. අමත නිවන පදං මාර්ගය. මෙතනත් පද ඒක තමයි. ධම්ම කියන්නේ නිවීමට යන මාර්ගය කියන එකයි ධම්මපද කියන්නේ. ওই ගාථා 423ෙම ධම්මපද තමයි ඒවා. ඉදිරියට අප එක බැගින් වර්ගයේ බැගින් අරන් තෝරාගෙන තියනවා කියන්නේ. ඉතින් ඒ නිසා අපට මේ සත්ක්‍රියාවන් නැත්නම් විතර පැමිණීම් ආදී දේවල් යහපත් ක්‍රියා අයිහලෞකික වශයෙන් ඉහාත්ම වශයෙන්ම යහපත් විපාක පිණිස උදව් වෙන්නේ නැහැ කියන්න බෑ. උදව් වෙනවා. නමුත් ඒ ඔස්සේ තෝරාගත යුතු කාරණයක් තිබෙනවා. මම මෙහෙම කියන්නම්. අර ගත්ත ගාථාවට මුලින් තියෙන කාරණා ටිකක් මම ඔබට කියලා ඉන්නම්. මේ බුදුන් වහන්සේට පිනෙන් පරලෝ ගිහින් දෙවියන් බවට පත් වෙලා ආවදින් ඒ අය දක්ව අදහස් ටිකක් තමයි මේකේ තියෙන්නේ මේ සාදු සූත්‍රයේ. කෙටියෙන් කියන්නේ මම පාළි ඔක්කොම කියන්නෙත් නැහැ. අදාළ තැනට යන්න ඕන නිසා. බ්‍රහ්මයෝ කල්පනා කරනවානේ ඒක තමයි නිවන කියලා. ඊට එහාට උන්ට අහුුනේ නැහැ. දිව්‍යොත් කල්පනා කරනවා උන්ට කිසි දුකක් නැති නිසා සැපසේ ලෞකික සැපතක් නේ තියෙන්නේ. මේ තමයි ලබන්න පුළුවන් උපරිම සැප කියලා. එතන ඉඳගෙනයි බුදුන්ට බණ කියන්නේ දෙවියෝ කියන එක තේරුම් ගන්න.
ඉතින් බුදුරජාණන් වහන්සේ අහගෙන ඉන්නවා. මෙහෙමයි උත්කයන්නේ. සාදුකෝ මාරිස දානම් පළවෙනි ඇවිදින් කියනවා මාරිස කියන්නේ බුදුරජාණන් වහන්සේට ගෞරව ආමන්ත්‍රණයක්. ස්වාමීනි දන් දීම මැනවි. දෙවෙනි ඇවිදින් තව කෑල්ලක් මේකට එකතු කරනවා. සාදුකෝ මාරිස දානම් අපිච අප්පම්පි සාදු දානම්. ස්වාමීන් වහන්සේ දන් දෙන එක හොඳයි. ටිකක් කල් හිදෙන එක හොඳයි. තව ටිකක් එහාට නිදුකානන් වහන්සේ දීම මැනවි. ස්වල්පයක් ඇති කාලේ දීමත් මැනවි. තවද ශ්‍රද්ධාවෙන් දීමත් මැනවි. තව එකක් එකතු වෙලා තියෙනවානේ. බලමු තව එහාට ගියාම තථාගතයන් වහන්සේගේ උත්තරේ මොකද්ද කියලා කියන්නයි මම මේ ගෙනියන්නේ. දැන් ඔබෙත් මේ අංග එකතු වුණාට කමක් නැහැ. ඉක්බිති අන්දෙවියෙක් භාග්‍යවතුන් වහන්සේ සමීපෙහි මෙහි ප්‍රීති වාක්‍ය ප්‍රකාශ කළේය. නිදුකානන් වහන්සේ දීම මැනවි, මදක් ඇති කල්ලි දීම මැනවි, සදහැන් දීම මැනවි. තවද දැහැමින් ලද දෙයක් දත්දහම් ඇති ආර්ය පුද්ගලයෙකුට දීම මැනවි. තව ටිකක් සංවර්ධනය වුණා. තව ටිකක් එහාට යනකොට තවද තෝරාගෙන දීමත් මැනවි. අර ටික ඔක්කොම දැන් ඇතුළත් අර ඉස්සලා කියපු ටික. තව ටිකක් එහාට යනකොට නිදුකානන් වහන්සේ අපි ගලමු සාදුකෝ මාරිස දානං අපස්මින් සාදු දානං සද්ධායපි සාදු දානං ධම්මලද්දස්සපි සාදු දානං විචේය දානම්පි සාදු අපිච පානේසුපි සාදු සංයමෝ. තව කැලලක් එකතු කරනවා. අර ඔක්කොම එකට. භාග්‍යවතුන් වහන්සේ දන් දෙන එකත් හොඳයි, මදක් ඇති කල්ලි දෙන එකත් හොඳයි, සදහෙන් දෙන එකත් හොඳයි, දැහැමින් ලද්දෙන් දෙන එක ඊටත් වඩා හොඳයි, දහම් දත් කෙනෙකුට දෙන එක ඊටත් වඩා හොඳයි, තෝරා දීමත් හොඳයි. ඊට එහා පැත්තට තවද ප්‍රාණීන් කෙරෙහි සංයමෙහිවත් ප්‍රාණඝාතයෙන් වැළකීමත් හොඳයි. මේ එක එක්කෙන දෙවියන්ට පේන දේ නෙමෙයි. දැන් මේ ඔක්කොම එක එක්කෙනා කියන කල් ඉඳලා බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් අහනවා. මොකක්ද අහන්නේ? අතකෝ අපරාදේවතා භගවන්තං ඒතදෝච කස්සනකෝ භගවා සුභාසිතන්තිති. දෙවි කෙනෙක් මෙහෙම කියනවා. කවුරු කියපු කෙනාද වඩාත් හොඳ? මේ අහන ප්‍රශ්නේ තේරුම බුදුන් වහන්සේ වදාරනවා සබ්බාසං වෝ සුභාසිතං පරියායේන අපිච මමාපි සුනාත. අන්න රහස. ඔබලා කියපු එකක් අරුත් වශයෙන් ගත් කල හැමෝම සුභාසිතයි. ඒ වුණාට මං කියන දේත් අහන්න. ඔන්නෝක තමයි අපි බුදුරජාණන් වහන්සේට දේවාති දේව කියලා කියන්නේ. දෙවියන්ට පේනවට වඩා එහා බුදුරජාණන් වහන්සේට පේනවනේ. අපේ මෝඩ බෞද්ධයින්ට දෙවියන් ලොකු වුණාට අපට ඔය දෙවියෝ ලොකු නෑ බුදුරජාණන් වහන්සේ තරම්. දෙවියන්ට අදින්ට තරම් අපි පහත් අය නෙමෙයි. මේ බුදුන් වහන්සේගේ උත්තරේ බලන්න. ඊට පස්සේ මම ඔබට මේක පැහැදිලි කරනවා. සද්දාහි දානං බහුදා පසත්තං. බොහෝ දෙනා සද්ධාවෙන් දන් දෙන එක ප්‍රශංසා කරලා තියෙනවා. නන්නරින් ප්‍රශංසා කරලා තියෙනවා. ඒ වුණාට දානංචකෝ ධම්මපදංච සෙය්‍යෝ දානයට වඩා ධර්මපදයේ හෙවත් නිර්වාණයම ශ්‍රේෂ්ඨය. පුබ්බේහිච පුබ්බතරේච සන්තෝ. මේක පෙර සිටම පෙරද ඊතා පෙරද නොනැති සත්පුරුෂයෝ එහෙනම් දානී ඉක්මවා යමින් ධර්මපදය අවබෝධ කළා. දැන් හරිද? දානංච ධම්මචර්යාච පදේ. දානයක් තියෙනවා, ධම්මචර්යාව තව එකක් තියෙනවා. මම මෙහෙම කියලා තියෙනවා. පින සසරට බන නිවනට. පෘථග්ජන මට්ටමේ ඉඳගෙන යහපත් ක්‍රියාකාරකම් කළොත් එහෙම ඉහාත්ම වශයෙන් සහ පරලෝ වශයෙන් මිනිසුන් අතර දෙවියන් අතර පැවිද්දේ මේ ගමනයන්ට අවශ්‍ය ආයු වර්ණ සැපවල විපාකය හම්බ වෙනවා. ඒ පුණ්‍ය කර්ම විපාක. ඒවා තියෙන නිසා තමයි අද කෙනෙක් හම්බ වෙන්න යන්නේ. කැම්බීම් අපහසුයක් නැතුව තියෙන නිසා. ශාරීරික නිරෝගී බව තියෙන ওই කාරණා ඔක්කොම තියෙන්නේ. සමහර අයට ඇස් පේන්නේ නැහැ, කන් ඇහෙන්නේ නැහැ, යන් ගෙදරින් යන්න නිවාඩු නැහැ. ඒව නැත්නම් කකුලක අඩුවක්. තව නොඑක් බාධක. කොතරම් බාධක මැද්දේද කෙනෙකුට මේ සඳහා යොමු වෙන්න හම්බ වෙන්නේ. මතක තියාගන්න පුබ්බේත කත පුඤ්ඤතා කියන්නේ ඔබ මේ බුද්ධෝත්පාදයේ ශ්‍රී ලංකා දීපේ වැනි රටක ඉපදිලා මේ සඳහාම අහන්න හම්බ වෙන්නේ
පෙර පින් කළ බව තියෙන නිසා ඇරුණාම සසරට අද පහළ වෙලා පින් කරන්න පටන් ගත්තා හැම නෙවෙයි. මොකද මිනිසුන් වෙලා උපදින්නේ දෙවියන් වෙලා උපදින්නෙම පෙර පිනක අල්ප මධ්‍යම උපරිම විපාක නිසා. එහෙනම් අපි මේ ක්‍රියාකලාපය වළක්වන්නේ නැහැ, එපා කියන්නේ නැහැ. ඒක පව් කරනවට වඩා හොඳයි. ඒ වගේම අර උදව් උපකාර ලැබිය යුතු පූජ්‍ය පක්ෂයට හෝ උදව් උපකාර ලැබිය යුතු අසරණ අයට හොඳයිනේ. සමාජයක තියෙන්න ඕන. ඒකට තථාගතයන් වහන්සේ පැහැදිලි කරලා දාරනවා කිසියම් පුද්ගලයෙක් කෙරෙහි සතෙක් කෙරෙහි උපන් අනුකම්පාව දයාව ගත්තාම ඒක අනුග්‍රහ බුද්ධිය, අනුග්‍රහය. ඔවුන් දුකටපත් වෙලා ඒකට පිහිටවීම. මව්පියන් හෝ එහෙම නැත්නම් තමන් ඇසුරු කරන පූජ්‍ය පක්ෂය අය ගත්තාම ඔවුන්ට ඔබට වඩා යමක් තේරෙනවා කියලා ගෞරවයක් ඇති වුනහම පූජා බුද්ධිය. දැන් අපි ඇසුරු කරන අය අපට කියන කතා තියෙනවනේ. යම් දේවල්. ඔවුන් ඉන්න තැනට වඩා අපි ඉන්න තැන පිළිබඳව යමකට තේරෙනකොට අපිට අපි කෙරෙහි බොහොම විශ්වාසයක් ගෞරවයක් ඇති වෙන බව ඔවුන් ප්‍රකාශ කරනවා. ඒව මෙතන කියන්න ඕන නැහැ. මේ නිසාම අපිට මොකක්වත් කවුරුන්වත් ඉල්ලුවේ නැති වුණාට වර්තමාන සමාජයේ ඉල්ලීමම කරදරයක් කළා තියෙනවනේ සමහර අයට. කරදරම කරන අය බවට පත් වෙලා ඉල්ලීම. තථාගතයන් වහන්සේ ඉල්ලන්න එපායි කියලා තියෙන්නේ. ඒක වදයක් වෙනවායි කියලා. නමුත් අපි සදහෙන් සහ විශ්වාසයෙන් අවංක භාවයෙන් මේ ගමන යනවා නම් ඉල්ලන්න ඕන නේ. අවශ්‍ය දේවල් සොකැමැත්තෙන්ම අපට අවශ්‍ය ප්‍රමාණය අපිට හමු වෙනවා. ඒක තේරුම් ගන්න. මටත් එහෙමයි යෝක ඔබටත් එහෙමයි ඉස්සරහට මේ ඇතුළතින් සංයමයටපත් වෙලා යනකොට. ඒ නිසා මේ සමාජයේ යමෙකුට යමක් තියෙනවා කියලා දැනගෙන ඒක ගණ්ඩ කරදර කරන එක, හිරිහැර කරන එක, දොස්බස් කියන එක යහපත් හදවතක් ඇති පුද්ගලගේ ක්‍රියාවක් වශයෙන් මම දකින්නේ නැහැ. අපි මේ ගමනක් යන්නේ. ඒකට උන්ට උදව් කරන්නත් පුළුවන්, කැමැත්තෙන් නැතුව නිකන් ඉන්නත් පුළුවන්. කාටද බල කරන්න පුළුවන්කම තියෙන්නේ. එහෙනම් අපි දැන් මේ යන්න ඕන ඊළඟ කාරණාවට තථාගතයන් වහන්සේ. ඔබලා කියපු දේ සුභාසිතයි. ඒ හින්දා ඒකක්වත් වැරදි කියන්න බෑ. ඒ නිසා වත්මන් බුදුසසුන තුල මෞපිය පරපුරෙන් විහාරස්ථාන ඇසුරු කිරීමෙන් අපි පාපෙන් නිවත් වී දානෙට සීලයට භාවනාවට හුරු වුණා. නමුත් මේවා උපනිශ්‍රය වෙනවා. ඒවා අයිති වෙන්නේ ආයෙත් දාන සීල භාවනා කියනා වූ පුණ්‍යක්‍රියාවට ඇරුණාම ධම්මපදේ වෙනම තියෙන්නේ. ධම්මපදය. ඒක ඔස්සේ ගිහින් ධම්මපදේ මොකද්ද කියලා හොයාගන්න ඕන. ධම්මපදේ කියන්නේ පොත නෙමෙයි මම මෙතන නිවන් මඟ. ඉතින් ඒකට අර ඇසුරු කිරීම. දැන් මේ සමාජයේ ඉන්න අය ඉන්නවා. ගෙදර දොරේ පොඩ්ඩක් කරදර දැක්කම සංසාර පුරුද්දක් නිසා මේක නම් මෙහෙම හරියන්නේ නැහැ කියලා සිල් සමාදන් වෙන්න, බණ අහන්න, භාවනා කරන්න, වන්දනා යන්න පටන් ගත්තාම එහාට යම් අය හමු වෙනවා. හමු වෙලා ඇසුරු කරනවා. එයා අර ආලාර කාලාම උද්දකාරාම පොත්‍ර හොයාන ගියා වගේ සිදුහත් තාපසතුමා නැත්තම් ගෝලිතුපතිස්ස හොයාන ගියා වගේ තනින් තැනට ඒක නන් නෙමෙයි කියලා හොයාන ගියා ඉන්නවා. හොයාන ගිහින් සොයන්නාට සම්බුණ අයත් ඉන්නවා. සොයන්න ගිහින් යම් තල එතනයි තියෙන්නේ කියලා අතරමං වෙච්ච අයත් ඉන්නවා. ඒ නිසා අනුග්‍රහක බවතුන් නැතුළු සවන් දෙන ඔබටත් මේ හොයන්ට යාම තුල ඔබ දන්නවට වඩා අපි හැමෝම දන්නවට වඩා හුඟක් දන්න කෙනෙක් නෙමෙයි, දැකපු කෙනෙක් නේ බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ. උන්වහන්සේ මෙලොවට ඇවිදින් තියෙන්නේ අපිට වැරදුර තැන කියලා දීලා නිවැරදි කරන්න. අපිට වැරදුර තැන නිසා සැපහොන්න ජීවිතයේ දුකටපත් වෙන බව පැහැනලා දීලා ඒ වැරද්ද හදලා දීලා මෙන්න මෙහෙමයි නිවැරදි කරගන්න කියලා දෙන්න. ඒක කොහෙන් හරි අහලා තමන්ගේ අවබෝධය බවට පත් කරගන්න ඕන. ඒකට තමයි කියන්නේ තමන් ගැන සෙවීම කියලා. මතක තියාගන්න. එහෙනම් අපි මේ තමන් ගැන හේවීමට යන ගමන් නැතුව පුද්ගලයෙක් වශයෙන් පන්සිල් හොඳයි, අර දෙවියෝ කිව්වා වගේ ඊට වඩා අටසිල් හොඳයි, ඊට වඩා සාමාන්‍ය සිල් හොඳයි, ඊට උපසම්පදා සිල් හොඳයි. ගෙදර ඉන්නවට වඩා පොයට දවසක් සිල් ගන්න එක හොඳයි, අටසිලයට වඩා 10 හොඳයි.
පොය එක දවසකට වඩා 4ක්ම ගන්න එක හොඳයි. එහෙම එහාට හොඳ වෙන්න පුළුවන්. ඉතින් මේ හොඳට එන පාර ක්‍රමික ප්‍රතිපදාවක් වශයෙන් මේ සමාජයේ ඇවිත් තියෙනවා. මම හිතන්නේ යම් යුගයක වර්ෂ 300කට විතර පෙර ඔය රාජ්‍ය පාලනය අවුල් වුණ භික්ෂුන් වහන්සේලාට පිළිගැනීමක් තිබුණ නැති යුගයක මොකක්වත් තියෙන්නේ නැහැ පොතපත පරිස්සම් වුණ අය වුණාම. අර ආදිවාසීන්ට වඩා ටිකයි වෙනස් වෙන්නේ නැත්තේ අපි. නමුත් මේ මිනිස් බුද්ධිය ක්‍රමයෙන් පරිණාමය වෙනවා. නූතන යුගයේ නම් සංඝරාජ මහානාහිමියන්ගෙන් ආරම්භ වුණා වූ මේ ගමන් මඟ සිවස් 3ක් 3මාරක් 4ක් තිස්සේ පරපුරෙන් පරපුරට දියුණු වෙලා. පොතපත පරිහරණය, පාලිය සිංහලට පරිවර්තනය කිරීම, පාලිය අධ්‍යයනය, සංස්කෘත අධ්‍යයනය, ඒ වගේම ඒවා හැකිපමණින් අනුගමනය කිරීම. පව් පැත්තට හොයනකොට පව් පැත්තට ලෝකේ දියුණු වෙනවා. ඒ කියන්නේ පිරිහෙනවා. එකෙන් කියන්නේ වගේම සත්‍ය පැත්තට පින් පැත්තට හොයන ඒ පැත්තට සත්‍ය හොයන පැත්තට දියුණු වෙනවා. මේ සත්‍ය හොයන පැත්තට දියුණු වීමේදී මා උපන් සමාජයේ ධම්මපදයට නත් තිබුණේ නැහැ. ධම්මපදය කියන්නේ නිවන් මාර්ගට. ඒක ඉදිරියෙන් තියපු මේ බෝඩ් එකක් සහතිකයක්. අනාගත බුදුරජාණන් වහන්සේ තමයි අපට ධම්මපදේ පෙන්වන්නේ. අපි එතකල් යන්න පින් රැස් කරන්න ඕනේ. පින් රැස් කිරීම නෙමෙයි වැරද්ද තියෙන්නේ. අර එතකල් යන්න හදපු එක සසරක් හදාගත්තා. ඇයි? බුදුන් ලෝ පහළ වී දේශනා කළ සද්ධර්මයේ පවතින රටක ඉපදෙලා මොකද මේ කරන්නේ? නොතේරෙන කෙනාට නම් කමක් නැහැ. පව්පින් නොතේරෙන කෙනා පවුත් කරන්නේ නවත්තන්න බෑනේ. ඊට වඩා හොඳ තේරෙන නිසානේ යහපත් දේවල් කරන්නේ. නමුත් මේ ක්‍රමික ප්‍රතිපදාවම සියලු දෙනා එන්න ඕන කියලා කියවෙන්නෙත් නැහනේ. අඟුලිමාල මිනිමරමින් ඉඳලා වෙනස් වෙනවා. හොරු 500 කැලේට වෙලා හොරකම් කර මිනිමරමින් ඉඳලා වෙනස් වෙනවා. තම්බදාටික තිස්ස අවුරුදු 55ක්ද කොහෙද හොරු මරලා ඒ සරියුත් හාමුදුරන්ට දන් දෙන්න ගිහින් වෙනස් වෙනවා. අදාළ පාර පෑදුනොත් ඕනෑම දුෂ්ටයෙකුටත් තේරුම් ගන්න පුළුවන් නම් මේ ධම්මපද පාරට එන්න පුළුවන් කියන එකට සාක්ෂි තමයි මම ඉතිහාසය තුළ දකින්නේ. ඔබ මේ වැරදි පැත්තෙන් අයින් වුණා කියලා මව්පියන්ට උපස්ථාන කරනවායි කියලා දරුවන්ගේ යුතුයකම් ඉටු කරනවායි කියලා එහෙම නැත්නම් පොයට සිල් සමාදන් වෙනවා විහාරස්ථානයක දායකත්වයේ දරනවායි කියලා දැන් හරි කියලා නතර වෙන්න එපා. එච්චරයි මට කියන්න තියෙන්නේ. අපි මේ හැම විටම ස්ථාවරයක් හොයන්න හදනවා. ස්ථාවර වෙන්න හදනවා. නෑ. එහෙනම් මේ කටයුතු කළේ කොහොමද බලන්න? මේ වෙන විට ඔය ඔබේ මව්පියන්ගේ පංචශීලයේ සමාදන් වෙනසට කටන සීවරය දක්වා කටයුතු කළේ කවුරු වශයෙන්ද? ස්ත්‍රිය, පුරුෂයා, ගිහියා, පැවිද්දා, පුද්ගලයා වශයෙන්. තාම ඔබ පුද්ගලයා බෙදලා බලන්න පටන් ගත්තේ නැහැ. ඒ පුද්ගලයා බෙදලා බලනකොට තමයි ඔයිට වඩා වෙනස් දෙයක් තේරෙන්නේ. මම නම් මේ පුද්ගලයා බෙදලා බලන එකට තමයි අභිධර්මය කියලා කියන්නේ. එතකොට අපි ළඟ තියෙන එකක් ඒක. ඒක පාඩම් කරගන්න දඟලන්න ඕන නෑ, තේරුම් ගන්න. බොහොම සුළු දෙයක් තේරුම් ගත්තාම හරියනවා. එතකොට අන්නේ தത്വෙදී ඔබට මේ ආපු මාර්ගයේ පුණ්‍ය කර්මයේ සැප විපාක කියන තැන ඔබ ඉන්නවා. එහෙනම් ඔබ කවුද? දසවස්තුක සම්මාදිට්ඨිකයෙක්. නමුත් දසවස්තුක සම්මාදිට්ඨිය විග්‍රහ කරනකොට කියන වචනයක් තියෙනවා බහලා තියෙනවද? ඒ වචනේ තේරුම් ගන්න. අත්තිවික්කවේ සම්මාදිට්ඨි සාසවා පුඤ්ඤ භාග්‍යා උපදිවේ පක්කා. දස සම්මාදිට්ඨියක් තියෙනවා, ඒක කෙලෙස් සහිතයි. ඒක පුණ්‍ය භාග්‍යයි, පිනට නැඹුරුයි. නමුත් ඒකේ උපදිවල විපාක. උපද කියන්නේ නැවත උපදින්න තියෙන හේතු, දුක් උපදින්න තියෙන හේතු වලට උපදි කියලා කියන්නේ. දුක් විපාක වල නිදහස් වෙලා නැහැ. පුණ්‍ය විපාක වෙනම තියෙවි. නමුත් පෘථග්ජන මට්ටමේ නම් ජාති ජරා ව්‍යාධි ශෝක පරිදේව අටලෝ දහමේ දුක වෙනම තියෙවි. එහෙනම් තව එහාට තව පාරක් තියෙනවා. අත්තිබික්කවේ සම්මාදිට්ඨි අරියා අනාසවා ලෝකුත්තර මග්ගංගා. මහණේ තව සම්මාදිට්ඨියක් තියෙනවා ආර්යයි. ඒකේ අර ආසව කියන දුපදි කියන දේවල් ශ්‍රව වෙනවා, අනාස වෙනවා, අනාසව බවට පත් වෙනවා. ඒකේ තියෙනවා ලෝකෝත්තර මාර්ගාංග කියලා ලැබෙන ප්‍රතිඵලයක්.
මොකද්ද ලෝකෝත්තර මාර්ගාංග කියන එක? ලෝකුත්තර මග්ගංගා කියන්නේ සෝවාන් සිට රහත් දක්වා ප්‍රතිඵල ලැබෙන්නේ ආර්ය සම්මාදිට්ඨිකයාට. පව්වල ඉන්න නියතමිත්‍ය සත්‍යාදිෂ්ඨිකයාට නෙමෙයි. පව් නරකයි පින් හොඳයි කියලා එතන නවතිලා ඉන්න දසස්තක සම්මාදිට්ඨිකයාටත් නෙමෙයි. එහෙනම් මේ ධම්මපදයට පැමිණෙන්න ආර්ය සම්මාදිට්ඨිකයෙක් බවට පත් වෙන්න ඕනනේ. නිසා මේවා උපයෝගී වෙනවා. නමුත් ඔබ පිළිබඳව හොයලා බලන්න. එතකොට මේ මෞකසින් බිහි ජීවිතාන්තසානය දක්වා ජීවත් වෙන පුද්ගලයා වශයෙන් ස්ත්‍රී පුරුෂයා වශයෙන් කරපු විවරණයට එහා ගිය ගැඹුරු විවරණයක් තුළ අපට මේ වැරැද්ද සිදුවෙන හැටි, ඒක අපි අතින් සිදුවෙන ප්‍රමාදයක් බව සහ ඒක නිවැරදි කරගන්න ආකාරය කියලා දෙනවා. එවිට තථාගතයන් වහන්සේගේ විවරණය මට නම් පෙනෙන්නේ හරිම සුන්දර දෙයක් විදිහට. අර කියන්නේ සමහර කතාවල පෙන්වන්නේ දැන් ඔය කාන්තාරේ අතරමං වෙලා ඉන්නකොට බෝධිසත්වයෝ ගලව ගන්නවා. ඒ වගේ තව තැන්වල තියෙනවානේ අතරම් වෙලා ඉන්නකොට පිහිට වෙන, ඔවුන්ට වෙන විකල්පයක් නැතුව තමයි ඉන්නේ. සාගරයක අතරමං වෙලා ඉන්නකොට වගේ තැනක ඒ දෙවියෝ පිහිට වුණා වගේ කියලා කියනවානේ. නැත්නම් ගැලවීමක් සිදු වෙනවා. මේ තථාගත බුදු පියාණන් වහන්සේ ගලව ගන්න නම් ආවේ නැහැ. නමුත් මේ සසරට ඇලිලා විඳින දුක විඳින ආකාරය උන්ට තේරුම් ගන්න බැරි නිසා ඒක කියලා දෙන්න. ඔබේ දුක සහ දුකට හේතුව කියලා දීලා ජීවිතය තුළම දුක නැති වූ තැන සහ මාර්ගය කියලා දෙන්නයි බුදුවරු ලෝකෙට වැඩම කළේ කියන එක තේරුම් ගන්න. ඔය ඉස්කෝලේ ගිහින් දුකයි දුකට හේතුවයි නැති තැනයි මාර්ගයයි කියන වචන හතර පාඩම් කිරීම නෙමෙයි මම මේ කියන්නේ. පසුගිය දේශනාවල මායක බලන්න ඕන ආකාරයත් පැහැදිලි කළා. අදත් මේ ඔබේ පෙළාස් ඔස්සේ යනකොට ඔබට තව ටිකක් මේක හමු වෙයි. එහෙනම් මේ ලබාගත් ජීවිතය තුළම මම දකින දෙයක් තියෙනවා. ඔබට මේක අහන්න ලැබුණා නම් පසුගිය දිනක තිබුණා. අද මම මේක සාරාංශ වශයෙන් කියන්නම්. තථාගතයන් වහන්සේ වදාළ වෙනත් දෙයක්. සමහරට මේ නාලිකාව වෙන්න පුළුවන්, වෙන එකක වෙන්නත් පුළුවන් මම කියලා ඇත්තේ. මේ ලෝකේ පවතිනවානේ ධර්මතා ටිකක් ලාභාලාභ සැප දුක් නින්දා ප්‍රශංසා යසායස. එදත් අදත් ඉදිරියටත්. ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයෙන් තොරව. තථාගතයන් වහන්සේ මේක විවරණය කිරීමේදී මේ ධර්මතා අසෘතවත් පුතග්ජනයාටත් මුහුණ දෙන්න වෙනවා, සෘතවත් අරිය ශ්‍රාවකයාටත් මුහුණ දෙන්න වෙනවා. මේ දෙදෙනා මුහුණ දීමේ වෙනස මොකක්ද? පෘථග්ජනයා අටලෝ දහම නිසා දුක් විඳිනවා. ආර්ය පුද්ගලයා අටලෝ දහම තිබුණාට දුක් විඳින්නේ නැහැ. ඒ අටලෝ දහම වෙනස් කරලාද ආර්ය පුද්ගලයාගේ චින්තනය වෙනස් වෙලාද? එහෙනම් මේක උදව් කරගෙන ඔබ මේ අහපු ප්‍රශ්නෙට අනුවගත් කල නිවන් මාර්ගට අවතීර්ණය වෙන්න ආර්ය පුද්ගලයෙකුට බවට පත් වෙන්න ඕන. ඒක ඇඳුම් මාරුවක් නෙමෙයි. හැබැයි දර්ශනීය මාරුවක්. අන්නේ දර්ශනීය මාරුවේදී ඔබට ඔබ පේනවා වෙනදට වඩා. දැනට ඔබ පේන්නේ කඩපතෙන් ඉස්සරහට ගියාපුවම ස්ත්‍රියෙක් හෝ පුරුෂයෙක් හෝ ගියෙක් පැවිද්දෙක් වශයෙන්. නමුත් මා දකිනවා වචනයක්. ධම්මං සරණං ගච්ඡාමි පදයට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි ભેදයක් ත්‍රිපිටකේ නැහැ. ඕන කෙනෙකුට ධම්මං සරණං ගච්ඡාමි. නමුත් මම විහිළුවට වගේ වචනයක් කියනවා. මේ පෘථග්ජන පුද්ගලයා ධම්මං සරණං ගච්ඡාමි දුර ගියේ නැහැ. කියා ඉන්නවා විතරයි. ඔහුට මීට වඩා ලේසි පාරක් හම්බ වෙනවා. අර පුද පූජා නැත්තම් වන්දනාමාන කිරීම තුළ. මම එකට කියන්නේ බුද්ධං වන්දාමි, ධම්මං වන්දාමි, සංඝං වන්දාමි. ඔහුට ලොකුම වැඩේ බුදුන් දහම් සංඝුන් වඳින එක. වඳින එකේ නතර වුණොත් සරණ යාම හමු වෙන්නේ නැහැ. වඳින එකේ අර උපදි වේපක් ආයරුණාම, පුණ්‍ය භාග විපාක ආයරුණාම ලෝකෝත්තර මග්ගංගා නැහැ. අරියානාසවා නැහැ. ඒක තියෙන්නේ සරණ යන්නේකේ. ඉතිහාසයට යන්නකො. තථාගතයන් වහන්සේ හමු වෙන්න දෙන්නේ බෞද්ධයෝ නෙවෙයි.
විවිධ මතමතාන්තරධාරී පුද්ගලයෝ. ඇවිදින් සමහරු වඳිනවා සමහරු වඳින්නේ නැහැ. පන්සිල් ගන්නෙත් නැහැ. තමන්තා චක්කවාලීසු කියන්නෙත් නැහැ. අහපු ප්‍රශ්නේ සාකච්ඡා මගින් ඉස්සරහට අරන් යනවා. ඒක ඉතින් ක්‍රම කීපයකට ගෙනියව පෙන්නනවා. ඒක ඒකාංශ ව්‍යාකරණීය, පටිවිච්ඡා ව්‍යාකරණීය, විභජ්‍ය ව්‍යාකරණීය, ටපනීය කියලා ප්‍රශ්න 4 ආකාරයක් පැහැදිලි කරනවා. අදත් අපෙන් සමහර අයට ටපනීය ප්‍රශ්න අහනවා. උත්තර දීලා වැඩක් නැති ඒවා. එතකොට මෙන්න මේ කාරණේදී තථාගතයන් වහන්සේ අර පුද්ගලයාව විවරණය කරනවා. අන්න එතකොට ඔහුට මේ දුකටපත් වීමෙන් මිදීම සඳහා සරණ කරගත යුතු ධර්මයක්. ධර්මයේ සරණ කරගන්න පුළුවන් බව. ධර්මයේ දියුණුවක් කොටගෙන ජීවත් වෙන්න පුළුවන් බව. ඔහු තේරුම් ගන්නවා. ඒ ධර්මය කියන්නේ බණපත හෝ සූත්‍ර හෝ ජාතක කතා නෙමෙයි. ඊට වඩා ගැඹුරින් හිතාන මම මේ වචනයක් කියන්නේ. මතක තියාගන්න. අර උපයෝගී මාර්ග විතරයි. අන්න ඔහුට තේරෙන්නේ නැති ඔහු මේ ජීවිතය තුළ අර අනුසෝතගාමී ප්‍රතිපදාවේ දුක් රැස් කරන ප්‍රතිපදාවේ යමින් හිටිය බව. ඔහුට තේරෙන්නේ නැති අනේ මේ සුන්දර ලෝකේ විඳින්න දීපු අවස්ථාව මගේ ළඟ තියෙන දුර්වලකමක් නිසා මම ඒක අහිමි කරගෙන දැන් මේක දුකක් බවට පත් කරන තියනව නේද කියලා තේරෙන්නේ නැති. එනිසා ඔවුන් තථාගතයන් වහන්සේට වැඳගෙන ඔබ වහන්සේ වදාළ දේ හරිම පැහැදිලි මට තේරුණා. අද පටන් මම තෙරුවන් සරණ ගත වුණ උපාසකයෙක් උපාසිකාවක් නැත්නම් භික්ෂුවක් භික්ෂුණියක් වශයෙන් පැවිද්දත් ඉල්ලනවා මට දෙන්න කියලා. එතකොට ඒකේ රහස මොකද්ද? අපි මේ ගැඹුර නොදැන පරපුරෙන් තෙරුවන් සරණ කියවූ බෞද්ධයෝ කියවූ සරණ ගිය නෙවෙයි. මේ සමාජයේටම ධර්ම ශ්‍රවණය කිරීම තුළින් සසර දුකින් මිදීම සඳහා තෙරුවන් සරණ කරගත හැකි බෞද්ධයෝ බවට පත් වන හැකියි. සසර දුකයි නෙමෙයි. සසර දුක හදා ගන්නවා. ලෝකෙ දුකයි නෙමෙයි. හොඳට ඒක තේරුම් ගන්න. අටලෝ දහම ලෝකේ තියෙනවා පෘථග්ජනයා දුක් විඳිනවා. ආර්ය පුද්ගලයා දුක් විඳින්නේ නැහැ දුකින් මිදලා ඉන්නවා. එහෙනම් මොකක් නිසාද? අටලෝ දහම නිසාද? නෑ. සිතේ ඇති කරගත්ත පරිවර්තනයක් නිසා. මෙන්න මේ පරිවර්තනීය වෙනස මොකද්ද කරගන්න ඕන කියන කාරණය පිළිබඳව ඔබට කරුණු වැටහෙන්නේ මෙන්න මේ බඳු ඇසුරට යාම, පුණ්‍යක්‍රියාවලට යාම, ධර්මදේශනා සඳහා සම්බන්ධ වීම ආදී කාරණාවල පියවරෙන් පියවර ඉදිරියට යනවා. ඒ නිසා අපට අර කියපු කාරණා උපයෝගී වෙන්නේ නැහැ කියන්න බෑ. උපයෝගී වෙනවා. නමුත් ධම්මපදයේ වෙනම තියෙනවා. එතකොට එහෙනම් මම නම් දකිනවා මෙහෙම. මේ තෙරුවන් සරණ යාම ගෙවල් දොරවල් හදන්න නෙමෙයි. යාන වාහන එලවන්න නෙමෙයි. කුඹුරු වැඩ කරන්න නෙමෙයි. සසර දුකින් මිදීමට. ඒ සඳහා පමණයි. හොඳයි වර්තමාන සමාජයේ 100%ක්ම අනාගත බුදුන් වහන්සේ හමු වෙලා නිවන් ප්‍රාර්ථනා කරනවා කියන එකේ තේරුම එහෙම කළොත් මම කියන්නේ එහෙමයි නෑ 100%ක් නෑ. අපි ඒ අදහස අයින් කරමින් ගෞතම සසුන තුළ නිවෙන්න සැනසෙන්න පුළුවන් අයගේ අනුපාතය ඉහළ දමමින් ඉන්නවා. ඒ නිසා නමුත් මම කියන්නේ අනාගත බුදුන් වහන්සේ ඉස්සරහා නිවන් ප්‍රාර්ථනා කරන කිසිවෙකුට කොතරම් උසස් උනත් උගත් උනත් බුද්ධිමත් උනත් දහම් දැනුම නැත්නම් කටපාඩම තිබුණත් මම උන්ට කියනවා තෙරුවන් සරණ නෑ. මතක තියාගන්න. මේ ජීවිතේ මේ මොහොතේ ඔබට හටගන්න මේ සසර දුක මේ මොහොතේම අයින් කරන්න ඕන. ඒකට තමයි මේ තෙරුවන් සරණ වෙන්නේ. අර මම කියපු සූත්‍රයේ කුමක්ද තියෙන්නේ? අත්ථ දීපා භික්ඛවේ විහෙරත අත්ථ සරණ අනඤ්ඤ සරණා. ධම්ම සරණ අනඤ්ඤ සරණා. Taman දිවිනක් කොටගෙන වාසය කරන්න. Taman සරණ යන්න කවුරුස් සරණ යන්න එපා. ධර්මයේ දිවිනක් කොටගෙන වාසය කරන්න. මේ දිවයින කියන එක මොකක්ද එතකොට? දූපත නැත්නම් අයිලන්ඩ් කියලා කියන්නේ. වටේන සාගරය. ඒකට වැටුනොත් මේ යනවා. ගැලවිලා ඉන්න පුළුවන් මේක විතරයි මේක යට වෙන්නේ නැහැ. අටලෝ දහම නැමැති රළපහර ලෝකේ වදිනකොට මේකට අහුවෙන්නේ නැති. මේක නිසා හේදී යන්නේ නැති දිවිනක් බුදුරජාණන් වහන්සේ හොයාගන්නවා මිනිසාට ධම්මපදේ කියලා. දීපං කෛරාත මේදාවී යං ඕබෝ නාභිකීරති මගේ පහුගිය ධර්ම දේශනාවක මම මේක පෙන්ලා තියෙනවා මේ දිවයින.
ඔබ ළඟ තියෙනා වූ වැසී තිබෙනා වූ මේ දිවයින ඔබ වෙනුවෙන් විවර කර ගැනීම සඳහා ඔබව තේරුම් ගන්න. එතකොට ධම්ම පද නිවනට යන මඟ. දැන් මේ ධම්මපදංච සෙය්‍යෝ කියලා පෙන්නනවානේ. පෙරද ඊතා පෙරද නොනේත සත්පුරුෂයෝ එයමයි කළේ. නොනේත සත්පුරුෂයෝ. ඔබ කැමති නැද්ද නොනේත සත්පුරුෂයෙක් බවට පත් වෙන්න මේ ගෞතම සසුන තුළ අපි මේ කරුණු කරන කරුණු පැහැදිලි කිරීම තුළ පුළුවන්. එහෙනම් පාසල් අධ්‍යාපනයෙන් ඉගෙන ගත්ත වචනවල අර්ථය ඔබ තුලින් දැන් දැක ගන්න අර පාඩමක් විතරයි. ත්‍රිලක්ෂණය චතුස්සත්‍ය පටිච්චසමුප්පාදේ පංචස්කන්ධේ මේ තේරම පාඩම් විතරයි. ඔබ පොතේ නෙමෙයි තියෙන්නේ. තියෙන්නේ ඔබේ ඇස කන නාසය දිව කය තුල උපදින්නා වූ සිත තුලයි. ඒ සිත තුලට යොදලා බලන එකට තමයි පෙන්වන්නේ මනසානුපෙක්ඛණය කියලා. මතක තියාගන්න. අනුවිතක්කණය අනුවිචාරණය මනසානුපෙක්ඛණය. හරි ලස්සන වචන තුනක්. අපි මේවා මෙහෙම කියන්නෙත් අන්න එහෙම ඒවා පොතේ පාඩම් කරගෙන ඉස්සේ මේ කාරණාව අපි ඉන්න ගමන් ගලපනවා. මේ කියන කාරණා අපි ළඟ සිද්ධ වෙනවද? බුදුන් වහන්සේ වදාළ ප්‍රමාදය අපි ළඟ සිද්ධ වෙනවද? බුදුරජාණන් වහන්සේ වදාළ කම්ම නිදානය අපි ළඟ සිද්ධ වෙනවද? බුදුරජාණන් වහන්සේ වදාළ කර්මක්ෂර කිරීමේ කර්මය අපි කරනවද? බුදුරජාණන් වහන්සේ වදාළ අප්‍රමාදය අපට වෙන්න පුළුවන්ද? අප්‍රමාදව අමතක දන්නේ. අප්‍රමාදේ නිවන් මඟ කියලානේ පෙන්නන්නේ. අන්න එතකොට මෙන්න මේ රහස හෙළි වෙනවා. පව තුලත් පින තුලත් ධානය තුලත් ප්‍රත්‍යඥ පුද්ගලයා ප්‍රමාද විහාරී. ඒක හොයා ගන්න වෙනවා. අපි නම් හොයානේ ඉන්නේ. අනිත් අයත් හොයා ගන්න වෙනවා. එතකොට ඉතින් පව තුලින් ඉවත් වුණාට කමන්නේ පින තුලින් ඉවත් වෙන්න ඕන නැහැ. නමුත් අප්‍රමාද විහරණයට යන්න වෙනවා. මේ අප්‍රමාද ප්‍රමාද විහරණය දේශනා කරන්නේ ස්ත්‍රී පුරුෂයා ගිහියා පැවිද්දා මුල් කොටගෙන නෙවෙයි. එයාට වෙනවන ශික්ෂාපද සාඳුන් තියෙනවානේ. නෑ. ඒ හැමෝටම තියෙනවා ඇස කන නාසය දිව කය කියන 6. එවෙන් අරමුණු ගැනීම කියලා එකක් කරනවා. ඒ අරමුණු ගන්න යාම තුළ අපි ඇලීම් ගැටීම් මුලාවල් ඇති කරගනු ලබනවා. මෙන්න මෙතනදී අපි අතින් සසරට බැඳීම හෙවත් දුකට හේතු චිත්තාභ්‍යන්තර ගත කිරීම නම් වූ වැරැද්ද සිද්ධ වෙන්න පටන් ගන්නවා. උපදී නිධානා පභවಂತಿ දුක්ඛා. පසුගිය දවසක මේ ගාථාව මම ඔබට මතක් කළා. දුකට හේතු නිදන් කිරීමෙන් දුක් හට ගනී. නැවත හට ගන්නට අවශ්‍ය මතකේ නෙවෙයි දුක් උපදින්න හේතු ඔබ චිත්තාභ්‍යන්තරයේ සැඟවීම තුළින් ඔබට දුක් හට ගන්නවා. දැන් දුක් හට ගන්නේ ලෝකෙ නිසාද? ඔබ මේ දුකට හේතු තැන්පත් කරන නිසාද? මෙන්න මේ පෘථග්ජනයා මේ වැඩේ කරමින් ඉන්නේ. කොතරම් නරක වුණත් හොඳ වුණත් උගත් වුණත් නුගත් වුණත්. ඒ නිසා ධනයට උගත්කමට මුදල් හදාල් වලට යම් යම් සුව සම්පත් තියෙන්න පුළුවනි. නමුත් ඒ ඔක්කොම ලාභාලාභ සැප දුක් නින්දා ප්‍රශංසාහි හමුවේදී ඊර්ෂ්‍යා ක්‍රෝධ වෛර හමුවේදී දුකටපත් වෙනවා. ඒක වෙනම දෙයක් නෙමෙයි. යංකින්චි ලෝකස්මින් අනේක රූපා. ලෝකයේ අනේ විවිධ ස්වරූපයෙන් විවිධ ආගම් තුළ රටවල් තුළ මිනිසුන් තුළ මේ පභවಂತಿ දුක් හට ගැනීම කියන කාරණය. එහෙනම් ජීවිතයේ දුකයි නෙවෙයි. ඇලෙන කරුණු 100ක් චිත්තාභ්‍යන්තරයට උපදි වශයෙන් එකතු කළොත් අපට දුක් 100ක් හට ගන්නවා. මේක බුදුබණ තේරෙන්නේ නැති තාක්කල් කරමින් ඉන්නවා. මේක වෙන හැටි තේරෙනකොට එක ධර්ම පරයයක් ඔබට තේරෙනවා. ඒ ධර්ම පරයය ගිහින් නම් ගොඩ එන්න බෑ. එහෙනම් ඊළඟ ධර්ම පරයයට බුදුන් වහන්සේ වදාළ පරිදි එන්න වෙනවා. මේක ස්කන්ධ පංචකයක් තුල අරමුණක් තුල නෝනින් දැකලා දුක දැකලා දුකට හේතුව දැකලා ඒ අරමුණ තුලම නැති වූ තැන දැකලා මාර්ගය හැසිරෙන්න වෙනවා. මේකට කල්ප ගණන් දෙන්නේ නැහැ. මාස ගණන් දෙන්නෙත් නැහැ. ඔය පෙළි හුඟක් දිගට තිබුණාට මොහොතකින් ක්‍රියාත්මක කරන්න ඕන දෙයක්. එහෙනම්
ඒ සම්බන්ධයෙන් තථාගතයන් වහන්සේගේ මේ මම එකට කියන්නේ සාම්පලය කියලා. ඒවා මේ ලෝකෙම්ම හොයාගන්න උදාහරණ. මතක තියාගන්න. සාමාන්‍යයෙන් ඉතින් අපි ලංකාවේ නිෂ්පාදනයක් කරනවා. මේක අපිට විදේශගත කරන්න ඕන. ඒගොල්ලෝ සාම්පල් එවන්න කියලා කියනවා. දසලක්ෂයම සාම්පල් වශයෙන් යවන්න බෑනේ. එකයි යවන්නේ. හැබැයි ඒකම තමයි අනිත් පෙට්ටි වල තියෙන්නේ. සාම්පල් පරීක්ෂා කරපුවම දසලක්ෂෙම ඔය වගේ කියලා විශ්වාස කරනවා. හොඳ නිෂ්පාදකයෙක් එහෙමයි කරන්නේ. අර මේ අනංගි පෙනලා අක්ක දෙන්නේ නැහැ. එහෙමනේ අපේ රටේ සමහරට කරන්නේ නංගි ලස්සනයි. ඉතින් නංගි පෙන්නනවා දෙනකොට අක්ක දෙනවා. දුර්වලකම් ටිකක් තියෙන හින්දා. ඔය කතාවේ ගැඹුරු දෙයක් තියෙන්නේ. අදාළ තැනකදී කියන්නම් මම. අපේ රටේ තියෙනවා නංගි පෙනලා අක්ක දෙන්නේ වුන් තරම්. නැත්නම් අක්ක පෙනලා නංගි දෙන ඒවල්. එහෙම නෙමෙයි අරකෙදී. එහෙනම් සාම්පලේ දැක්ක හරි ගැලපෙනවා අපට. අනුම් කරනවා. ලෝකයා දුකින් මුදවා ගැනීම සඳහා තථාගත බුදු පියාණන් වහන්සේ මේ ත්‍රිපිටක ධර්මයේ තුල ඉදිරිපත් කළා වූ සාම්පලය හොයාගන්න. ඒකට කියන්නේ පංචස්කන්ධය කියලා. ඒක වරද්දාගත්තාම දුකටපත් වෙන එකට තමයි පංච උපාදානස්කන්ධා කියන සංකිට්ඨේන පංචස්කන්ධා දුක්ඛ නෙවෙයිනේ. පංච උපාදානස්කන්ධයේ දුකයි. එහෙනම් පංචස්කන්ධය කියන පදයට තියෙන අරුත කපු මහත්තයා උගන්වපු එකේ ඉඳලා ඉන්නේ නැතුව වෙද මහත්තයා උගන්වපු එකේ ඉන්නේ නැතුව තථාගතයන් වහන්සේ වදාළ තැන දක්වා ඔබ අවබෝධයෙන් එන්න. එතකොට ඔබට තියෙන්නේ අවුරුදු 60ක 70ක සීක ජීවිතයක් නෙමෙයි. ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් හෝ සිතින් අරමුණක් හටගෙන ඒ මොහොතේම නැසෙන ජීවිතයක්. ඒ මොහොතේම තමා මේ උපදිනිදානේ හෙවත් දුක් හටගන්න හේතුව ඔබ කරන්නේ. ඔබට ඒක තේරෙනවද පව තුල හරි පින තුල හරි ශික්ෂාපද සංවරය තුල හරි? නෑ. අන්න අපි එක මේ දහම් පෙළවල් වල තියෙන එක අපි කියලා දෙනවා. දුක ප්‍රභව වන හැටි හට ගන්න හැටි. එතකොට එහෙනම් උපදිනිදාන් කිරීම කියන එක ඔබ අතින් සිදු වෙන වරදක්. එහින්දා තථාගතයන් වහන්සේ වදාළේ තස්මා පසත්තා උපදින්න කෛරා. එබැවින් ප්‍රඥාවෙන් මේ උපදි කරන්න එපා. දුක් වලට හේතු තියන්න එපා කියලා කියනවා. එහෙනම් මේ ඇස තුල කන තුල නාසය තුල දිව තුල කය තුල සිත තුල අරමුණු රසෙ විඳින්න යාම තුල ඒ අරමුණ තුල රූප වේදනා සංඥා සංකාර නම් වූ විශ්ලේෂණයක් තථාගතයන් වහන්සේ ඉදිරිපත් කරලා තිබෙනවා. අපි එහෙම බලන්නේ නැතුව මේකට එන දේ අර ළමා කාලේ ඉඳලා ඇලෙමින් ගැටෙමින් මුලා වෙමින් අට ආකාරයට බෙදමින් ඒවත් සමග බන්ධනයක් ඇති කර ගන්නවා. ඒකට කියනවා ඒතං මම ඒතෝහං අස්මින් ඒසෝ මේ අත්තා. ඒතං කියන්නේ ඔබේ කයට නෙමෙයි. ඔබ කය මම කියන එක හැමදාම කියන්නේ. බුදුන් වහන්සේත් ඒක වදාලා. 32කට බෙදලා ඒකේ මම කියලා නැතන මෝඩ බණ අහන්න යන්නත් එපා. ඒතං කියන්නේ ස්කන්ධ පංචකයට ආපු අරමුණනේ. ලෝභය, දේශය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, පව පින ධානය ඕන දෙයක් එය. ඒ කෙරෙහි ඇලීම ගැටීම තුලින් ඒතම් මම වෙනවා. ඒ මම බවටපත් වෙනවා. මම වුණොත් ඒක මම මගේ වෙනවා. මම මගේ වුණොත් ඒක මගේ ආත්ම වෙනවා. ඒ මගේ ආත්මෝනේ ස්කන්ධ පහ නැසෙන කාලය තුල විතරයි තියෙන. ඊළඟ එකට ඒක නැහැ. හැබැයි මගේ ආත්ම කොට ගත්තොත් මඤ්ඤමානෝකෝ බික්කු බද්දෝ මරස්ස උපදි නිදන් වෙනවා. දුකට හේතු ඉතුරු වෙනවා. දැන් මෙන්න මේ ස්කන්ධ පංචකය තුල ඔබට දුකට හේතු රැස් කරන හැටි තේරෙන්න වෙනවා. ඒක තමයි පෘථග්ජන සමාජය සඳහා තථාගතයන් වහන්සේ පැහැදිලි කරලා දෙන්න සාම්පලය. වරදින හැටි සාම්පලය පෙන්වලා දෙනවා. මේක තමයි අපි අතින් සුදුනේ කියලා තේරුණා නම් දැන් සාමාන්‍යයෙන් ඔය ගණන් එහෙම වරද්දාපුවම ගුරුවරයා කියලා දෙනවා. ඒ මොකක් හරි එකතු කිරීමේ වරදක් හරි මොකක් හරි තියෙන්න පුළුවන් නේ. ඊට පස්සේ වරද කරන්නේ නැහනේ. කිසියම් ආකාරයක මේ වැරදි පාඩම් කර ගැනීමක් වෙන්නේ නැති. දැන්
මට මතකයි මම මෙහෙම කරපු මෝඩකමක් තියෙනවා. කවියක් පාඩම් කර කර ඉන්නවා නිදිමතේද කොහෙද මන් දන්නේ 3 4 පන්තියේ. එතකොට මේ මම දැන් මේක අනිත් අයට ඇහෙන්න කියන්න වෙනවා. මට මාමලා ඉන්නවා මමගේ පියා ඉන්නවා. මේගොල්ලෝ මං දිහා බලන් ඉන්නේ මේවා පාඩම් කරනකොට. ඉතින් මම කවිය කියනවා කනකොට සුද පෙනෙන්නේ ඉගිලෙන විටලු. ඉතින් මේ මට මතක තියෙන්නේ කනකො කෑම කන එකක් නේ. මං කනකොකා දන්නේ නැහැ නේ පුංචි එකා වශයෙන්. දැන් මගේ සීයා අහගෙන ඉන්නවා අත්තා. මොකක්ද ඒ කීවේ? පොත බලපුවම තියෙන්නේ කනකොට නෙමෙයි කනකොක් සුද විදෙන්නේ පෙනෙන්නේ ඉගිලෙන විටලු. ඉතින් කනකොකා මම දැනගෙන හිටියේ නෑනේ. ඊට පස්සේ මං ආයෙ වැරද්ද කරයිද කනකොට කියලා කියයිද? අන්නේ වගේ මේ වැරැද්දක් සිදු වෙනවනේ අපි අතරතුර. අන්නේ වැරැද්ද. ළමා කාලේ සිට බණ තේරෙන කාලේ දක්වා තේරුම් නැත්තම් මහලු කාලේ දක්වාම වැරැද්ද නිසා මොකද කරන්නේ? ජීවිතේ දුක් අගාධයක් බවට පත් කරගෙන දුකට හේතු රැස් කරනවා පෘථග්ජනයා. ඒ පෘථග්ජනයාගේ ඉරණ මේක. කොතරම් සැප හොයන්න හැදුවත් ලෞකික සැප පැත්ත ලැබේවි. නමුත් අර කියන ලෝභය, දේශය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය නිදන්ගත කිරීමේ දුක ඔහු විඳින්න ඕන. මේවා එකතු කරන්න ධර්මයේ ඈත් වෙනවා. ධර්ම නිදානේ යට යනවා. ධර්මයේ සරණ කරගන්න බැරි වෙනවා. එහෙමනම් දැන් ඔබ මේ පමාද විහාරිත්තේ ඉන්නේ. අරමුණෙන් අරමුණට එන එකත් එක්කලා ඇලෙනවා ගැටෙනවා මුලා. ඇලෙනවා මුලා වෙනවා ගැටෙනවා මුලා වෙනවා. මේ ඇලීම මුලාවීම ගැටීම මුලාව කිරීම පාප කර්මය ඔස්සේ පුණ්‍ය කර්මය ඔස්සේ ධාන කර්මය ඔස්සේ කර්ම රැස් කිරීම නම් වූ පමාද විහාරිත්වය තුළ බුදුන් වහන්සේ පහළ වෙන විට මිනිසා කරමින් හිටියා. පෘථග්ජන පුද්ගලයාට කර්ම හොඳ වුණාට නරක වුණාට ඒවැ කර්ම මාර්ගයේ මිසක් කර්ම මාර්ගයේ විනා ධර්ම මාර්ගයේ නෑ කියන එක තම තමන් තනිව තේරුම් ගන්න. ඕවා කරලා වැඩක් නෑ කියලා අනිත් ඔය හොඳ වැඩ නවත්තන්න යන්න එපා කවුරුත්. එයාලට ඒ වැඩ තියෙනවනේ. නමුත් ඒකයි මම කියන්නේ සමාජයට කම්මංසරණං ගච්ඡාමි වෙනයි කර්මයේ විපාකෙන් මිදෙන්න තථාගතයන් වහන්සේ වදාළ ධම්මං සරණං ගච්ඡාමි වෙනයි. එහෙනම් මේ පෙළවල් ඉදිරිපත් කරපු තැන් නැද්ද? මේ සියල්ල පැහැදිලි කරන්න වෙලාවක් මෙතන මට නැහැ. නමුත් පෙළවල් තියෙනවා පෙළ දහම්. අනේ පෙළ දහම් එකක් තුලින් ඔබ තේරුම් ගන්න මේ ජීවිතේ නිවන් ලබන්න නම් මේ ජීවිතේ මොකද කරන්න ඕන? කර්මක්ෂය කිරීමේ කර්මය කරන්න ඕන. කර්ම රැස් වෙන්නේ ජීවිතේට එක සැරයක් නෙමෙයි ඇසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් අරමුණට ඇලීම ගැටීම තුල. මේ අරමුණ රූප වේදනා සංඥා සංකාර නම් වූ පහකට බෙදලා තියෙනවා තථාගතයන් වහන්සේ. අර සංඛාර කියන එක පාට ගන්නවා. පාපේට නැබදුනොත් පාපේ පාට. පිනට ලැබුණාම පිනේ පාට. ධානයට ලැබුණාම ධානයේ පාට. හැබැයි තුනේම උපාදානයේ පාට තියෙනවා. ඒ නිසා සංකාර ස්කන්ධය සංකාර උපාදාන ස්කන්ධය බවට පත් වී උපදි නිධානය කරනවා සසරට බැඳෙනවා සංයෝජනය වෙනවා. එතකොට සසර පාර හැදෙන සසර හදනව හැරුණාම සසර නතර වෙන්නේ නැහැ. අර දිවයින හම් වෙන්නේ නැහැ. ඒක වැහිලා. වතුරෙන් යට වෙලා වගේ. ඒ නිසා මේ පෙන්නන දේ මතක තියාගන්න ඕන මෙහෙමයි. මේ නිවීම ඔබ ළඟ තියෙන දෙයක්. ඒක ඔබට විවර කරගන්න බෑ. මේකට උඩින් උපදි පටවන නිසා නීවරණ ධර්ම පටවන නිසා නීවරණ වලින් වැහිලා නේ නීවරණ වලින් වැහිච්ච මිනිස්සු Taman ළඟ තියෙන නුවණ පැත්තකින් තියලා කොහෙදෝ තියෙන නිවනක් හොයන්න ඉතින් පෙරම් පුරන්න ගමන් යන්න එක එක જાති ලෑස්ති කරගන්නවා. හැබැයි මම කියන්න කැමති වටම ගිහින් ගෙට එන්න වෙනවා කවදා හරි. ලස්සන වචනයක් නේකනේ. වටම ගිහින් ගෙට එනවා කියලානේ පෙන්නන්නේ. ඇවිදින්න ඕන තරම්. ගස් ගල් පර්වත ගානේ ආගම් ගානේ නැත්නම් එක එක්කෙනා කියලා දෙන බාහිර දේවල් ගානේ ඇවිදින්න. අන්තිමට තේරෙවි අත්තාහි අත්තනෝනාතෝ කොහිනාතෝ පරෝසියා. අත්නෙවිට තේරෙවි අත්තදීපා බික්ක විහෙරත අත්ත සරණ අනඤ්ඤ සරණා. මේක මම අද ගැඹුරට විවරණය කරන්නේ නැහැ. මෙහෙම කියන්නම්.
පෘථග්ජන පුද්ගලයාට පවතියෙන්නේත් පංචස්කන්ධයේ ආත්මය තුල. පෘථග්ජන පුද්ගලයාට පින තියෙන්නේත් පංචස්කන්ධයේ ආත්මය තුල. පෘථග්ජන පුද්ගලයා ධානය වැඩුවත් පංචස්කන්ධයේ ආත්මය. පංචස්කන්ධයේ ආත්මය තුල පවෙන් භවගාමී, පිනෙන් භවගාමී, ධානෙන් භවගාමී යරුණාම ඒක භව නිරෝධගාමී නොවේ. මේ තථාගත බුදුවරුන්ගේ සොයා ගැනීම විශිෂ්ටත්වය. මේ මිනිසුන් තමයි පව කරලා අපාය හදාන ගියේ, මේ මිනිසුන් තමයි පින් කරලා කාමසුගති හෝ දිව්‍ය ලෝකේ හදාන ගියේ, මේ මිනිසුන් තමයි ධාන වරලා බඹලෝ ගියේ. හදාන ගියා. එහි ගියන් ගැලවෙන්න තැනක් නැහැ. ඒ ඔක්කොම මෙහි ඉඳලා පව කරලා පින් කරලා ගියා යරුණාම එහෙම තේරුම් ගන්න. මිනිසුන් විසින් කරපු කර්මයන්ගේ විපාක විඳින අය. ඔය ගමන නොයන්ට ගියොත් ආපහු එන්න වෙනවා. එහි ගැලවෙන්න තැනක් නැහැ. තථාගතයන් වහන්සේ මේක තේරුම් අරගෙන ඒ පව තුල, පින තුල, ධානය තුල නැත්නම් ඒ අත්තකිලමතානුയോഗය, කාමසුකල්ලිකානුയോഗය තුල නොතිබුණා වූ මගක් මැදුම් පිළිවෙත හොයාගත්තා, ප්‍රත්‍යක්ෂ කරගත්තා, Taman එතෙන්ට පැමුණුණා. අන්න එතෙන්ට යන පාර අනිත් අයට පැහැදිලි කරන එකම තමයි බණ කියනවා කියලා කියන්නේ. තරසරල දේවල් තව සමාජයේ හොඳ දැනරක කියලා දෙන්න පුළුවන්. ඔය පොන්චු ස්වාමීන් වහන්සේ නමකට මහාන වෙලා ඕවා කියන්න බෑනේ. එහෙනම් ජාතක කතාවක්, චරිත කතාවක් ආගෙන බොහොම හුරතලයට උපමාවක් පෙන්නලා හිත ගත ගන්න විදිහෙන් කියන්න පුළුවන්. ඒක එපා කියන්නද අපි? එනවා ඉතින් අර මහාචාර්යවරයා මොන්ටිසෝරි එපා කියනවා වගේ වැඩක්. මහාචාර්යවරයා ගියේ මොන්ටිසෝරියට. ආපහු මහාචාර්යවරයෙක් කියලා දැන් එයාට එක වැඩ නැත මොන්ටිසෝරි එපා කියන්නේ නැහැ නේ. මොන්ටිසෝරි කියන වචනේ පාවිච්චි කරන්න හොඳ නැහැ පූර්වලාමය සංවර්ධනයේ. ඒ වගේ මේ ඔතන ඉන්න ඕනේ පොඩි ස්වාමින් වහන්සේත් නෝන දිනු කරගෙන ඉන්න ඕන. ඔබත් ඉන්න ඕන. අපි ওই ගමන ආපු අය නෙමෙයි. ඉතින් ආපු එකේ ප්‍රතිඵල තව ඉස්සරහට මේ පොත් පෙරලනකොට ඔබට හම්බ වෙයි. තව ගුරු මුස්ටි කියලා මොකක්වත් මේක තියාගන්න දෙයක් නැහැනේ. නමුත් ශිල්ප තියෙනවා තේරෙනකොට කියන්න පුළුවන් දේවල්. නිසා එක කාරණයක් තුල මේ පංචස්කන්ධයේ ආත්මය තුල අපි සසරට හිර වෙලා ඉන්නවා කියන එක බනහලා තේරුම් ගන්න. ඉන් ගැලවෙන්න පංචස්කන්ධයේ අනාත්මය බලන්න තේරුම් අරගෙන බලන්න ලෑස්ති වෙන්න ඕන. දැන් ඔය ධර්මදේශනා න්‍යාය ආරම්භ බලපුවම දෙවෙනි ධර්මදේශනාවට මොකද්ද පෙන්වන්නේ? අනත්ත ලක්කන සූත්‍රය. ඒක මොකද්ද පෙන්වන්නේ? මිනිස්සු පංචස්කන්ධය නිත්සුකාත්මකට අරගෙන ආත්ම ලක්ෂණයෙන් පවෙන් පිනෙන් ධානයෙන් දසර ඇවිදිනවා. ගැලවෙන්න නම් උපදින දන් කිරීම නවත්තන්ට මේ පංච උපාදානස්කන්ධයට එන දේ අනිත් දුක්ඛ අනාත්ම වශයෙන් කියා ඉන්න ලියලියා ඉන්න පාඩම් කරන්න නෙමෙයි නුවණින් බලන හැටි. උපදින නිදානේ නොවෙන්නයි මේ එහෙම බලන්න ඕනේ. දුකටපත් වෙන්න නෙමෙයි බලන්න තියෙන්නේ, දුකින් මිදෙන්න. අපේ රටේ නම් තාමත් කියවෙන්නේ අද නිච්ඡන් තන් දුක්ඛන් යන් දුක්ඛන් දදනත්තා කියලා. මක් අනිත්‍ය නම් දුකයිලු කියලා. නෑ. එහෙනම් ඉතින් බුදුරජාණන් වහන්සේ අනිත් දුක්ඛ අනාත්ම වශයෙන් බලන්න කියලා දුකටපත් වෙන්නනේ. නෑ, උන්වහන්සේ දුකින් මිදෙනවා කියලා වදාරන්නේ එහෙම බලපුවාම. ඒ නිසා උපාදානයේ දුකයි, උපාදානෙන් මිදීමෙන් දුක නැති වේ. උපාදානය වෙන්නේ ජීවිතේට එක හැරේද, ලබන ආත්මෙද, මේ මොහොතේද, ඇසතොල කනතොල නාසය තුළ රූප ශබ්ද ගන්ධ රස ඔස්සේද කියලා බලන්න. වරදින හැටි. වරදින හැටි තේරුම් යාම දුක සහ හේතුව තේරුම් යාමයි. නිවර්ද කර ගැනීම නැති උත්තර සහ මාර්ගයයි. එතනමයි. පස්සේ නෙවෙයි. එහෙනම් මම කියනවා මෙහෙම. පංච උපාදානස්කන්ධය තුල දුක හේතුව නැති උතන මාර්ගය හතරම දකින්න. ඔය චතුස්සත්‍ය අවබෝධ වේවා කියලා කියා ඉන්නේ බොහෝ දෙනෙක්. වචනේ පාඩම් කරන චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා කියලා. ඒ වචනේ තුල මම දකින්නවා කියන අය ගාව මොනම අවබෝධයක්වත් නැහැ කියලා. ඒකට ආය හුඟක් කල් දෙන්නේ නැහැ. එතනම. එතන දුක දැකලා හේතුව දැකලා නැති උතන මාර්ගය ගත්තාම නැති උතන නිවීම මාර්ගය ගත්තාම එතන හම්බ වෙන්න ඕනනේ.
ස්කන්ධ පංචකයෙන් පංචකයට නිරෝධය හමු වෙනකොට ධර්මය හමු වෙනවා. ධම්මපදය නිවන් මඟ. දැන් මං හිතන්නේ අලුතෙන් හොයන තවත් අයටත් සරල පැහැදිලි කිරීමක් කළයි කියලා මම කල්පනා කරන්නේ. මේක මොහොතකින් මට ගැඹුරු තැනට අරන් එන්න පුළුවන්. නමුත් ඔබට ඒ අදාළ වචන පාඩම් නැත්නම් ඉවසිලිවන්තව මේ වචන සෙට් එකක් තියෙනවා මේකේ. ඒ වචන සෙට් එක පොතේ තිබුණට ඔබේ ඇසේ කනේ නාසයේ දිවේ කයේ අරමුණ තුළ සිද්ධ වෙන්නේ. ඒක යොදලා බලන්න ඉගෙන ගන්න වචන සෙට් එකේ අර්ථය දැනගෙන මනසානුපෙක්කණය. එතකොට ඒක තේරුම් ගන්න පිළිගන්නේ බුදුරජාණන් වහන්සේ වදාළ නිසා නෙවෙයි, පොතේ තියෙන නිසා නෙවෙයි. මෝඩකම තේරෙනවා අපි මෝඩකමක් කරගෙන ඉන්න බව. අපෝ මේ මාර්ගයේ ගිහින් නම් කවදාවත් දුක නැතුව ජීවත් වෙන්න බෑ. මිනිස් ලෝකයට ඇවිදින් තියෙන දුකක් නැතිවත් ජීවත් වෙන්න වැරදි පාරක ගිහින් දුකටපත් වෙනවා. වැරද හදා ගන්නකොට දුකට හේතු අයින් වෙ යනකොට ලෝකේ දුකයි නෙමේ තමන් හදාගත්ත දුක නැති වූ තැනත් මේ ජීවිතය තුළ. අන්න ඒක තේරුම් ගන්න පුළුවන් නම් අනුගමනය කරන්න පුළුවන් නම් ඔවුන්ට පෘථග්ජන පුද්ගලයෝ කියන්නේ නැහැ, ප්‍රඥාවන්තයෝ කියනවා. ඔවුන් අනාරි භූමිය අතහැර ආරි භූමියට එනවා ඕනෑම ඇඳුමක් තුළ. මේ ලෝකේ පවතින ප්‍රශ්නවලට බුදු සමයෙන් පෙන්වන ආධ්‍යාත්මික විසඳුම. මොකද ලෝකේ ගොඩක් ප්‍රශ්න තියෙනවානේ. ඒවා සමාජගත දුක වශයෙන් හඳුනාගෙන එක විද්‍යාඥයෝ විසඳන්න උත්සාහ කරනවා යම් මට්ටමකට. නමුත් තථාගතයන් වහන්සේ පූර්ණ විසඳුමක් ලබා දෙනවා. තමා ජය ගැනීම. මෙන්න මේ කරුණ තේරුම් ගන්නට අවශ්‍ය සද්ධර්ම ශ්‍රවණයට යොමු වෙන්න ඔබව දැක ගන්න. දැකගෙන ඔබ අතින් සිදුවෙන ප්‍රමාදය අයින් කරලා ප්‍රමාදය අයින් කරනකොට ප්‍රමාදය නම් මරණයට පදන්නේ. අපමාදෝ අමත පදං කියන්නේ අර අප්‍රමාද මාර්ගය නිවනට මඟ අමත පදං ධම්ම පදං. ඔබට මේ ධම්ම පදේ මුණ ගැසෙන්නට මේ කරුණු පැහැදිලි කිරීම හේතු වාසනා වේවායි කියන සුභාශිංසනය කරමින් මම ධර්මානුශාසනාව නිමා කරනු ලබනවා. මෙම උතුම් ධර්ම දේශනාව සඳහා සැදැහැති දායකත්වයේ දරනු ලබන්නේ කාංචනා හුරුග්ගමුව මහත්මිය, අමිතා හුරුග්ගමුව මහත්මිය, ගීතා හුරුග්ගමුව මහත්මිය, දමයන්ති හුරුග්ගමුව මහත්මිය, ජයන්ත අතුරුගිරිය මහත්මිය සහ ඩී.එම්. දසනායක මහතා ඇතුළු පිරිස විසිනි. ඔවුන් තමයි පුද පූජා දානමාන ආදිය කිරීමෙන් මේ ආත්මයේදීම නිවන් අවබෝධ කර ගැනීමට පිටුවහලක් ලැබේද නොලැබේ නම් නිවැරදි මාර්ගයේ පහදා දෙන්න. පිටුවහලක් නම් ලැබෙනවා. නමුත් මාර්ගය ගන්න ඕන. අරමුණු මෙම ධර්මදේශනාවේ දායකත්වයේ දරූ කාංචනා, අමිතා, ගීතා සහ දමයන්ති යන මහත්මීන්ගේ දෙමව්පියන් වන මීට 3 මාසකට පෙර පරලෝසපත් එන්.ඒ. සෝමාවතී මෑණියන්ටත් කෙවි හුරුග්ගමුව පියාණන්ටත් පින් ලබාගත හැකි ස්ථානයක ඉපදී සිටී නම් එම පින් දෙමව්පියන් දෙපළට මෙම ධර්ම දාණයෙන් ජනිත වන්නා වූ පුණ්‍ය කුසල් අනුමෝදන් වීම සඳහා ඒ වගේම උපහාර දැක්වීම සඳහා මව්පියන්ට ගෞරව කරන්න, උපහාර දක්වන්න, ගුණානුස්මරණය කරන්න කාටවත් තහනම් නැහැ. ඉක්මන් භවයකදී මිනිසත් භව ලබා සසර දුකින් මිදීමට අවශ්‍ය නිවන් මඟ හෙළි කර ගැනීමටත් මෙම පුණ්‍ය ධර්මයන් හේතු වේවායි කියලා වුන් මේ අය වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. දායකත්වයේ දරන ජයන්තා සහ දසනායක මහතාගේ දෙමව්පියන් ගුණානුස්මරණය කරන අතර පින් ලබාගත හැකි ස්ථානයක ඉපද සිටී නම් මේ පින් අනුමෝදන් වේවා. ඉක්මන් භවයකදී නිකම්ම කියන්න එපා, මිනිසත් භව ලැබ උතුම් නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට මේ පුණ්‍ය කුසල් හේතු ආසනාව වේවා. මේ උතුම් ධර්ම දේශනය ශ්‍රවණය කරන්නා වූ සියලුම පින්වතුන්ගේ ධර්මඥානෙ වැඩි දියුණු වේවා. මෙම ධර්ම දේශනය කරන්නා වූ ගෞරවනීය දේශකයන් වහන්සේටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. තව තවත් මෙවැනි වූ ශාසනික සේවාවන් සිදු කිරීමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. තථාගතයන් වහන්සේ වදාලා වගේ සබ්බංගෝ සුභාසිතං, ඔබගේ සුභාසිතයි මේ ප්‍රාර්ථනා. නමුත් එබැවින් මූල්‍ය දායකත්වයක් දරා ධර්ම දේශනා කරවන ලෝකට ධර්ම දානය දීම තුළ ජනිත කරගත්තා වූ අවබෝධයේ ආනිසංසය මත පිහිටා ඔබ පැතූ පරලෝසපත් ඥාතින්ට උපහාරයක් වේවා. අවශ්‍ය කෙනෙක් පින් අනුමෝදන් කරන මතු භවයේ මිනිසත් බව ලබා මේ සදහම් මඟ හෙළි කරගෙන සසර දුකින් මිදෙන මඟ හෙළි කර ගන්නට ඔවුන්ට ලැබේවා. ධර්ම ශ්‍රවණය කළ අනුග්‍රහක දැක්වූ සහෝදර සහෝදරියන් ඥාති සියලු දෙනාටමත් ඉහාත්ම වශයෙන්ම නිදුක් නිරෝගී සුවය සහ චිරජීවනයේ සැලසී රැකියා ආදී කටයුතු අනාගත බලාපොරොත්තු ඉටු වී රෝග පීඩා දුරු වී මේ සද්ධර්ම ශ්‍රවණයට අවශ්‍ය නුවණැස යොමු වී තමා වටහා ගැනීමට අවශ්‍ය නුවණ මුහු කරා යාමේදී නිත්‍ය සුඛාත්ම සංකල්පයේ
ප්‍රමාද විහාරිත්වය සහ දුක ගාමිනී ප්‍රතිපදාව තෝරාගෙන අනුගමනීය ප්‍රතිපදාවක් තුළ ඔබට ධම්මපදයට පැමිණීමට හෙවත් නිවන් මඟ හෙළි කරගෙන නිවන සැන්සන දිවයින ජීවිතය තුළ මතු කර ගැනීමට මෙම අවබෝධය ආරම්භක පදනමක් වේවායි අධිෂ්ඨාන කරගන්න ප්‍රාර්ථනා කරගන්න. සබ්බහිතයෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ බව හැම දෙනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං